දත් කොහරවලින් සුපිරි ආරක්ෂාවක් සුදුවන් දත් දෙපළක් නැවුම් බවින් පිරිමුවක් නව සිග්නල් 123 නම කියලම ඉල්ලන්න. අද දින සුජනිත මන්ත්‍රී යෝජනාවක් ඇසෙයිත උඩරට විවාහ නීති අරෝසි කිරීමේ කෙටුම්පත මම ඉදිරිපත් කරනවා. අද වශයෙන් එක රටක් එක නීතියක් යටතේ විශේෂයෙන්ම මුස්ලිම් වරුන්ට පමණක් විශේෂිත වූ අධිකරණ ක්‍රමයේ ප්‍රතික්ෂේප කළා සේම උඩරට විවාහ නීතියත් අරෝසි කිරීම අවශ්‍යයි. මොකද දැන් අපි රටක් විදිහට දිනුනේ නැහැ ඉස්සරහට යනකොට එක රටක් එක නීතියක් අවශ්‍යයි. ඒ අනුව මුස්ලිම් නීති පමණක් නෙවෙයි කඳුකර නීතියත් අරෝසි කිරීමේ පමණක් කෙටුම්පත අද දිනේදී මම ඉදිරිපත් කිරීමට කටයුතු කරනවා. Maxis, number one tie in Sri Lanka.